අමිල බීලා. මොකද්ද? අමිල බීලා. මා මේ කතා කරන්නේ භීකරයෙකින් නෙවෙයි. සියලුම වැව්වාසී මත්ස්‍යයින්ගේ අවධානය පිණිසයි ඔරුවක් ගැනීමේ භීතිය නිමිත්තෙන් අමිල බීලා. හෙට දින සිට නිවෙස්වල ආරක්ෂිත ස්ථානවලම රැඳී සිටින්න. නැත්තම් කිස් කිස්. මොකද්ද? ඇවුල? නෑ නෑ නෑ, අද අවුලක් නෑ. අද අමිල බීලානේ. ඒ තවදුරටත් මං කතා නොකර මේ ස්ථානය නියැලෙනවා. ඒ ස්තුතියි. ජය වේවා. එහෙනම් මම ඇත්තටම පැටියා හෙට අමිල එනකම් පරිස්සමෙන් ඉන්නවා. හෙට අමිල ඇවිල්ලා වැවේ එහෙට යනවා, වැවේ මෙහෙට යනවා, වැවේ එහෙට යනවා. මොකද? පිස්සුද යකෝ උඹත් එක්ක. යකෝ ඔරුව නැතුව මේ වැවේ පොළේ බූරුවා. එහෙනම් මම ඇත්තටම අම්මා. අම්මා.